ඔයාලා වීඩියෝ එඩිටර් කෙනෙක්ද? කලර් ග්‍රේඩින් ආටිස්ට් කෙනෙක්ද? එහෙනම් මේ වීඩියෝ එක ඔයා වෙනුවෙන්ම රැඳිලා ඉන්න ඉන්ස්පයර් එකේ අපිත් එක්ක. අයිබෝන් කියලා පිළිගන්නවා ඉන්ස්පයර් කියන එන බ්‍රෑන්ඩ් නිව් ටියුටෝරියල් එකකට. ඉතින් අද අපි කතා කරන්නේ කොහොමද ඔයාලගේ කලර් ග්‍රේඩ් එක ස්ටෙප් බයි ස්ටෙප් වයිප් වෙන විදිහේ ඉෆෙක්ට් එකක් ඩාවින්චි රිසෝල්ව් වලින් හදාගන්නේ කියලා. ඩාවින්චි රිසෝල්ව් වල නෝට් ට්‍රී එක යූස් කරලා බොහොම ලේසියෙන් ඔයාලට ස්ටෙප් බයි ස්ටෙප් වයිප් එකක් හදාගන්න පුළුවන්. ඉතින් අපි කතා කරමු කොහොමද ඒක කරගන්නේ කියලා. වැඩි කතා නැතුව අපි යමු ටියුටෝරියල් එකට. මම තෝරගත්ත වීඩියෝ එකට බොහොම සිම්පල් කලර් ග්‍රේඩ් එකක් කරලා ෆයිනල් අවුට්පුට් එකක් මම හදාගෙන තියෙනවා. ඉතින් අපි බලමු කොහොමද බිෆෝ සහ ආෆ්ටර් කියලා අපේ වීඩියෝ එකේ කලර් ග්‍රේඩ් එකේ. මම මේ නෝට් ටික ඔක්කොම සිලෙක්ට් කරලා කීබෝඩ් එකේ control D press කරලා D සිලෙක්ට් කරලා ඔයාලට පෙන්වන්න කොහොමද බිෆෝ රිසල්ට් එක තිබුණේ කියලා වීඩියෝ එකේ. ඒ වගේම ආය අපේ නෝට් ටික enable කරලා ඔයාලට පුළුවන් ආෆ්ටර් රිසල්ට් එක බලා ගන්න. ඉතින් ඔයාලා කාට හරි ඕනේ නම් මේ වීඩියෝ එකේ ස්ටෙප් බයි ස්ටෙප් කලර් ග්‍රේඩ් කරපු විදිහ බලා ගන්න මෙන්න මේ උඩ පොප් අප් වෙන ලින්ක් එකෙන් ඔයාලට මේ වීඩියෝ එක බලන්න පුළුවන්. ඉතින් මෙතනදී මගේ වයිප් ඉෆෙක්ට් එක හදාගන්න මට ලේසි වෙන්න මෙන්න මේ විදිහේ groups තුනකට මගේ note tree එක මම හදාගෙන තියෙනවා බොහොම ලේසියෙන් මට වයිප් ඉෆෙක්ට් එක හදාගන්න අවශ්‍ය වෙන හින්දා. ඉතින් මෙතනදී අපිට ස්ටෙප් 4ක වයිප් ඉෆෙක්ට් එකක් හදාගන්න සිද්ධ වෙනවා. පළවෙනි වයිප් එකෙන් අපි මෙන්න මේ බේසික් ඇඩ්ජස්ට්මන්ට් ටික අපිට පෙන්වන්න අවශ්‍යයි. ඊට පස්සේ දෙවෙනි වයිප් එකෙන් මෙන්න මේ කලර් ග්‍රේඩ් එක මට පෙන්වන්න අවශ්‍යයි. ඒ වගේම මගේ ෆයිනල් ෆයින් ටියුන් එක මට අවශ්‍යයි පෙන්වන්න මගේ අන්තිම වයිප් එකේ. ඉතින් අපි බලමු කොහොමද මේක කරගන්නේ කියලා. ඉතින් මම ඒකට ඉස්සෙල්ලාම යනවා මගේ එඩිට් වෙබ් ස්පේස් එකට. එඩිට් වෙබ් ස්පේස් එකට ගිහිල්ලා මම මේ වීඩියෝ එක ටිකක් zoom කරගන්නවා. ඉතින් මට අවශ්‍ය මේ වීඩියෝ එකට කට් කිහිපයක් ඇඩ් කරගන්න මගේ වයිප් ඉෆෙක්ට් එක හදාගන්න කලින්. ඉතින් මම ඒකට මගේ ප්ලේ හෙඩ් එක මෙන්න මේ විදිහට ටිකක් ඉස්සරහට ගේනවා. ගෙනල්ලා මෙන්න මේ වගේ තැනකින් ප්ලේස් කරලා කීබෝඩ් එකේ control B press කරලා වීඩියෝ එක කට් කරගන්න. ඊට පස්සේ මට අවශ්‍යයි මෙන්න මේ දාගත්ත කට් එකේ same duration එකෙන්ම තව කට් එකක් දාගන්න. ඒක මට හරියටම බලාගන්න අවශ්‍යද මම මේකේ කොපි එකක් ක්‍රියේට් කරනවා. කීබෝඩ් එකේ alt key එක ප්‍රෙස් කරගෙන මෙන්න මේ විදිහට drag කරලා ඔයාලට පුළුවන් කොපි එකක් ක්‍රියේට් කරගන්න. ඊට පස්සේ මම මෙන්න මේ විදිහට කොපි එක මගේ play head එකේ කට් එක දාගත්ත තැනට ගෙනල්ලා ප්ලේස් කරලා මේ ක්ලිප් එකේ end එකට මේ විදිහට play head එක ගෙනල්ලා නැවත වතාවක් මගේ ඔරිජිනල් ක්ලිප් එකට කට් එකක් දාගන්නවා control B use කරලා. ඉතින් මේ විදිහට අපි තව කට්ස් දෙකක් දාගමු. මේ විදිහට කට් ටික දාගත්තට පස්සේ මට කොපි එක අවශ්‍ය වෙන්නේ නැහැ. මම කොපි එක සිලෙක්ට් කරලා කීබෝඩ් එකේ backspace එකෙන් කොපි එක delete කරගන්නවා. ඉතින් මේ විදිහට ඔයාලගේ ක්ලිප් එකට කට් ටික ඇඩ් කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් colors workspace එකට ගිහිල්ලා ඔයාලගේ note tree system එක මේ එකින් එක කට් එකට step by step apply කරගන්න. අපි බලමු කොහොමද ඒක කරන්න කියලා. ඉතින් මම ඉස්සෙල්ලාම මෙන්න මේ විදිහට colors වලට මාරු වෙනවා. colors වලට මාරුනාට පස්සේ මෙන්න මෙතන තියෙන clip කියන option එක enable කරලා ගන්න පුළුවන්. අපි දාගත්ත කට් ටික one by one බලා ගන්න. ඉතින් මේ විදිහට ගත්තට පස්සේ ඔයාලට පුළුවන් මේ ග්‍රේඩ් එක ස්ටෙප් බයි ස්ටෙප් මේ එකින් එක කට් වලට ඇඩ් කරගන්න. අපි බලමු කොහොමද ඒක කරන්න කියලා. මම ඉස්සෙල්ලාම මෙන්න මෙතන තියෙන clip 1 එක සිලෙක්ට් කරනවා. clip 1 එක සිලෙක්ට් කරලා මෙතන තියෙන නෝට් ටික ඔක්කොම highlight කරනවා. නෝට් ටික ඔක්කොම highlight කරලා මම කීබෝඩ් එකේ control එක D press කරලා මම මගේ
ඔක්කොම නෝට් ටික ඩිසේබල් කරගන්නවා මගේ පළවෙනි ස්ටෙප් එක විදියට නැත්තම් මගේ බිෆෝ රිසල්ට් එක විදියට. ඊට පස්සේ මට ඕනි ඊළඟ ක්ලිප් එකේදී මේකේ බේසික් ඇඩ්ජස්ට්මන්ට් ටික කොහොමද කරගත්තේ කියන එක පෙන්වන්න. මම ඒකට එනවා මෙන්න මේ මගේ සෙකන්ඩ් ක්ලිප් නැත්තම් සෙකන්ඩ් කට් එකට. ඊට පස්සේ ඒ ක්ලිප් එකට මම බේසික් ගෲප් එක විතරක් තියාගෙන අනිත් ගෲප් දෙකම මෙන්න මේ විදිහට ඩිසේබල් කරගන්නවා. ඔයාලට පේනවා ඇති දැන් මේ ක්ලිප් එකේ අපිට පෙන්වන්නේ අපේ බේසික් ඇඩ්ජස්ට්මන්ට් ටික විතරයි. ඊට පස්සේ අපි යමු තුන්වෙනි ක්ලිප් එකට. තුන්වෙනි ක්ලිප් එකට ගිහිල්ලා අපි අපේ බේසික් ඇඩ්ජස්ට්මන්ට් ටික සහ ග්‍රේඩ් එක තියාගෙන ෆයිනල් ටියුන් ටික අපි මේ විදිහට ඔෆ් කරගමු. Control D press කරලා ෆයිනල් ටියුන් එකේ නෝට් ටික සිලෙක්ට් කරගත්තට පස්සේ ඊට පස්සේ අපිට තියෙන්නේ අපේ අන්තිම ක්ලිප් එක සිලෙක්ට් කරලා අපේ නෝට් ඔක්කොම enable කරගන්න මෙන්න මේ විදිහට. මේ විදිහට ක්ලිප් ටික හදාගත්තට පස්සේ ඔයාලට පුළුවන් edit වලට ගිහිල්ලා wipe effect එකක් add කරගෙන අපේ final result එක බොහොම ලේසියෙන් create කරගන්න. මම ඉස්සෙල්ලාම edit menu එකට මාරු වෙනවා. edit menu එකට ගිහිල්ලා මෙන්න මේ පළවෙනි වීඩියෝ කට් එක ගාවට යනවා. වීඩියෝ කට් එක ගාවට ගිහිල්ලා මම මෙන්න මෙතනින් effects කියන එක තෝරලා දීලා මෙතන search bar එකේ wipe කියලා search කරනවා. ඉතින් ඔයාලට බලන්න පුළුවන් wipe කියලා search කරාට පස්සේ අපිට wipe effect ගොඩක් හම්බ වෙනවා. මම මෙතන edge wipe කියන එක මෙන්න මේ විදිහට drag කරගෙන ඇවිල්ලා transition එකක් විදිහට add කරගන්නවා මගේ clip දෙක අතරට. ඊට පස්සේ මම මේක ටිකක් duration මෙන්න මේ විදිහට වැඩි කරගන්නවා. ඔයාලට පේනවා ඇති මේ විදිහට play කරද්දි වීඩියෝ එක play කරද්දි දැන් මෙන්න මේ විදිහට ක්ලිප් එකෙන් ක්ලිප් එකට wipe වෙන effect එකක් create වෙලා තියෙනවා. හැබැයි මට ඕනේ මේක වමේ ඉඳන් දකුණට wipe වෙන්න. මම මේකට කරන්නේ මගේ wipe transition එක select කරලා මෙන්න මෙතන තියෙන inspector panel එකේ transition වල මෙතන angle කියන එකට අංශක 90ක angle එකක් create කරන එක. ඔයාලට පුළුවන් ඊට පස්සේ වමේ ඉඳන් දකුණට මෙන්න මේ විදිහට wipe වෙන effect එකක් create කරගන්න. ඉතින් මේ විදිහට transition එක හදාගත්තට පස්සේ ඔයාලට පුළුවන් අනිත් කට් එකටත් මේ transition එක copy කරලා paste කරගන්න. ඉතින් මම ඒකට බොහොම ලේසියෙන් මගේ transition එක select කරලා keyboard එකේ alt එක press කරගෙන මෙන්න මේ විදිහට drag කරගෙන ඇවිල්ලා මගේ transition එක ඊළඟ කට් එකටත් මේ විදිහට place කරගන්න. අන්න ඔය විදිහට. ඉතින් මේ විදිහට wipe effect එක හදාගත්තට පස්සේ ඔයාලට බලන්න මෙන්න මේ වගේ output එකක් බොහොම ලේසියෙන් බලා ගන්න. ඉතින් මේ step by step wipe effect එක ඔයාලට use කරන්න පුළුවන් ඔයාලගේ color grade එකක් ඔයාලගේ customerට නැත්නම් client ට බොහොම හොඳින් present කරන්න. ඉතින් අද tutorial එකෙන් ඔයාලා අලුත් දෙයක් ඉගෙන ගත්තා නම් අනිවාර්යෙන් අපේ channel එක subscribe කරන්න, bell icon එක click කරන්න අපේ notification ඔයාලගේ ළඟටම ගෙන්න ගන්න. ඒ වගේම අපේ social media වල follow කරන්න අමතක කරන්න එපා. මේ වගේම අලුත් tutorial එකකින් අපි ආයෙත් හම්බෙමු. අපි inspire